ඔච්චර රාජපක්ෂලා නම කීකේ කෙඳිරි ගන්න එපා. වහාම ওই පුටුලින් අයින් වෙන්න. රටේ ආරක්ෂක ඇමතිකම් බාර දෙන්න ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට. ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ සිදු වූ ගනුදෙනුවකට අදාළව ප්‍රකාශයක් ලබා ගැනීමට පොදුජන පෙරමුණේ ජාතික සංවිධායක නාමල් රාජපක්ෂ මන්ත්‍රීවරයා හෙට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවලා තියෙනවා. මහජන ආරක්ෂක අමාත්‍යාංශය කියන ආකාරයට නාමල් කැඳවන්නේ කුප්‍රකට කපිල චන්ද්‍රසේනගේ එයා බස් ගනුදෙනුව ගැන ප්‍රකාශයක් ගන්න. 2013 දී ශ්‍රී ලංකන් ගුවන් සේවයට එයා බස් 10ක් ගන්න ගනුදෙනුවක් කතා කරලා තිබුණා. බ්‍රිතාන්‍යයේ බරපතල වංචා විමර්ශන කාර්යාලය කරපු පරීක්ෂණයකදී හෙළි වුණා මේ ගනුදෙනුවේ ඇමරිකානු ඩොලර් මිලියන 16.84ක අල්ලස් ගනුදෙනුවක් වෙලා තියෙනවා කියලා. ඒ කාලේ සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියා වුණ කපිල චන්ද්‍රසේනගේ බිරිඳගේ බ්‍රූනායිහි ගිණුමකට ඩොලර් මිලියන 2ක් ගිහිල්ලා තිබුණා. පස්සේ මේ ගිණුමෙන් තවත් ගිණුම් වලට සල්ලි මාරු වෙලා තිබුණා කියලාත් හෙළි වුණා. අධිකරණ ක්‍රියාමාර්ග අත්අඩංගුවට ගැනීම අප නියම වීම උනත් මේ විමර්ශනය පහුගිය කාලේ එළියට ආවේ නැහැ. දැන් හෙට නාමල් රාජපක්ෂ මන්ත්‍රීවරයා නැවත CID-ට කැඳවලා තියෙනවා. මේ ගැන අද පොදු ජන පෙරමුණ හදිසියේ මාධ්‍ය හමුවක් කැඳවා දැක්වූ ප්‍රතිචාරයයි මේ. හෙට දිනේ නාමල් රාජපක්ෂ මැතිතුමාට එන්න කියලා තියෙනවා අපරාධ විමර්ශනාංශයට කට උත්තරයක් දෙන්න. මේ කට උත්තරයක් දෙන්න එන්න කියලා තියෙන්නේ දැනට අවුරුදු 10කට 12කට කලින් වෙච්ච එයාබස් ගනුදෙනුවක් සම්බන්ධයෙන් මෙතෙක්කල් නාමල් රාජපක්ෂ මැතිතුමාටත් රාජපක්ෂවරුන්ටත් මේගොල්ලෝ චෝදනා ගේන්න හැදුවේ යහපාලන කාලේ චෝදනා ගෙනහැල්ලා ඔප්පු කරගන්න බැරුව පැත්තකට දාලා තිබිච්ච චෝදනා නැවත ජනතාවට පේන්න බොරුවට ඉහළට ගැනීමක්. නමුත් මේ වෙනකොට අපි දකිනවා මේ රටේ කිසියම් හෝ දෙයක් වෙලා තියෙනවා නම් ඒ සියල්ල රාජපක්ෂවරුන් පිට පැටවීමේ ඊටාම නිර්ලජ්ජිත උත්සාහයක් දරනවා කියලා. රජයේ පාර්ශ්වයෙන් දිනපතා රටේ සිද්ධ වෙන හැම දෙයකටම කෙඳිරි ගන්නවා රාජපක්ෂලා නම කිය. අපි කියන්න කැමති ඔච්චර රාජපක්ෂලා නම කීකේ කෙඳිරි ගන්න එපා. වහාම ওই පුටුලින් අයින් වෙන්න. රටේ ආරක්ෂක ඇමතිකම් බාර දෙන්න ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට මාසෙකට බාර දෙන්නකෝ. මේ සියලු ප්‍රශ්න ටික එතුමා විසඳලා පෙන්නයි. මොකද පරණත නායකත්වය සහ එතුමාට තියෙන ආරක්ෂක ලේකම්වරයා විදියට දක්ෂ ලෙස මේ රටේ ජාතික ආරක්ෂාව තහවුරු කරපු නායකයෙක් කෙඳිරි ගන්න එපා. Tamanට බැරි නම් වැඩේ ලැජ්ජ නැතුව ගිහිල්ලා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට බාර දෙන්නකෝ. ඔබට මතකයි 2019 ඒ පාසුකු ප්‍රහාරය පිළිබඳවත් එහි සැලසුම් පිළිබඳවත් අද විවිධ කතාබහ සමාජය තුළ තියෙනවා. ඒ සිදුවීමත් එක්කම අපිට මතකයි එදා හිටපු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ඒ පාසුකු ප්‍රහාරය සිද්ධ වෙලා දින කිහිපයකින් පස්සේ කිව්වා ජාතික ආරක්ෂාව අනතුරේ ඒ නිසා මං සූදානම් ඒකට උත්තරයක් විදියට රටේ වගකීම බාර ගන්න කියලා. ඒ නිසා ඒවා විනිශ්චය කරන්න අපි නීති ඉදිරියට තබමු. ඒ වගේම අද දැන් අපට පේනවා යම් තැන්වල විවිධ පාතාල සංවිධාන තම තමන්ගේ බල ව්‍යාපෘති ඇතුලේ විවිධ ඝාතන සහ වෙඩි තබා ගැනීම සිදු වෙමින් තියෙනවා. දැන් ඒ ඇතිවෙච්ච යම් සිද්ධි පාදක කරගෙන ඒ රාජපක්ෂ පරපුරේම දැන් නූතන සාධකයක් විසින් දැන් අපි දකිනවා විවිධ තැන්වල සමාජ මාධ්‍ය ජාලාවල ජාතික ආරක්ෂාව අනතුරේ මන් සූදානම් රට බාර ගන්න. ඒ නිසා මේ ගොයියලා හැමදාම කරේ මේ රට අනතුරටපත් කළා තමන්ගේ බලය තහවුරු කරගන්න හදන ඒ කූට කුප්‍රකට සැලසුම් දියත් කිරීම. ඒ නිසා මේ රටේ ජනතාව සැලකිලිමත් විය යුතුව තියෙනවා. රට වට්ටපු, රට කාපු, රට බංකොලොත් කරපු, මිනිස් ජීවිත විනාශ කරපු, රටේ දේපල කොල්ල කාපු මෙවැනි ජාතියේ කණ්ඩායම් වලට රටේ යලි කිසිදු අවස්ථාවක දේශපාලන වශයෙන් ඉඩක් දිය යුතු නැහැ.